සුබෝසක් කියලා පිළිගන්න අදත් SL Ultimate YouTube channel එකට ඉතින් අද මම වරියා දෙන්නන්නේ Photoshop එකෙන් paint edit එකක් හදන විදිය. ඉතින් අද යමු වීඩියෝ එකකින් Photoshop වලකටම open කරගෙන file ගිහිල්ලා open ගිහිල්ලා ඔයාලට ඕන image එක තෝරගන්න. මම ඉතින් මට ඕන image එක තෝරගන්නවා. ඉතින් මම Arting Galaxy image එක තමයි තෝරගන්නේ. ඊට පස්සේ ඔයාලා මොනවා හරි selection tool එකක් අරගෙන මේකේ background remove කරගන්න. ඉතින් මම pen tool එක තමයි use කරන්නේ. මෙන්න මේ විදිහට background remove කරගන්න තියෙනවා ඔයාලට. ඔයාලා command selection tool එකෙන් ඔයාලට එක් කරගත්ත හැකි. හරි ඉතින් මම මෙතන music එකක් දානවා. මේක remove කරගන්න නම්. ඉතින් ඔයාලට මේක boring කියලා හිතෙනවා නම් ඔයාලට මේක skip කරලා ඊට ටික බලන්න හැකියි. They said, don't fall, don't forget all the things you've been taught, you've been told. Don't blink, don't run, don't turn left or turn right or look straight at the sun. My mind's going in circles, I'm trying to fight it. Getting these voices inside to stay quiet. Gone to the place where all this began. Just start again. Oh, you won't see the light until the dawn breaks. No, till it's all said and done, you won't know what it takes. Gotta make a wrong turn and turn around. Gotta fall fast to pick yourself up off the ground. Until you get lost, you'll never be found, and you can't start again until you break down. They say, be meek, look beneath the bed before you go to sleep. Keep up, I shine. You'll surely get burned if you reach out and touch. My mind is a battle, I'm trying to hide it. Getting these voices inside to stay quiet. Under the place where all this began. Just start again. I'll see the light until the dawn breaks. No, till it's all said and done, you won't know what it takes. Gotta make a wrong turn and turn around. Gotta fall fast to pick yourself up off the ground. Until you get lost, you'll never be found, and you can't start again until you break down. Break down. Until you break down. හරි ඉතින් මම මේක make section දීලා මේකට mask එකක් දාගෙන මෙහම background remove කරගන්නවා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා move tool එක click කරගන්න ඒකේ shortcut එක V key එක V ඊට පස්සේ ඔයාලා new යන්න ඒකේ new යන්න control N press කරනවා ඔයාලා ගිය හැකි new ගිහිල්ලා ඔයාලා 1 by 1 ratio එකක් ගන්න මෙතන 300 දෙනක RGB color වෙන්න 1 by 1 ratio එක කියන්නේ 920 920ම දාන්න නැත්නම් ඔයාලා 540 වෙන 540 එහෙනම් 1 by 1 ratio එක කරගන්න. හරි ඉතින් ඔයාලා මේක move tool එක අරගෙන මේක move කරගන්න document එකට new එකට කියලා new document එකට හරි ඊට පස්සේ control 3 press කරලා ඔයාලට මේක resize කරගත්ත හැකි ඕන විදිහට. ඉතින් මට ඕන ගන්නට මම මේක resize කරගන්නවා. හරි ඉතින් මම මෙතනට
මෙහෙම මම මේ ෆොටෝ එක රීසයිස් කරගෙන මූව් කරා ගන්නවා ෆොටෝ එක මැදට එන්න වගේ. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා ඊට පස්සේ ඔයාලා control O බලලා ඔයාලට ඕන ඊළඟ ෆොටෝ එක සිලෙක්ට් කරන්න. ඒක drop paint එක black single drop paint එක තමයි ඔයාලා ගන්න ඕන. හරියට මෙන්න මේ වගේ paint එක තමයි ගන්න ඕන. මෙන්න මේ වගේ මම මේ ෆොටෝ එක අර ෆොටෝ එක මම ගන්න යූස් කරන ඔක්කොම ෆොටෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඩවුන්ලෝඩ් ලින්ක් එක drive එකේ. ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන ගත්ත හැකි මෙන්න මේක. ඉතින් මේක මම රිසර්ච් කරගන්නවා. හරි ඉතින් මම මේක ඕන ගන්න රිසර්ච් කරගත්තා. ඊට පස්සේ ඔයාලා එන්ටර් දෙන්න. එන්ටර් දීලා මෙතන ප්ලේ එක normal කියලා තියෙනවා නම් ඔයාලා ඒක ස්ක්‍රීන් කියලා දාගන්න ස්ක්‍රීන්. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මෙහෙම තමයි ෆොටෝ එක පෙන්නන්නේ. මේක තව මෙහෙම ඇඩ්ජස්ට් කරගන්න. හරි මම ඉතින් ඒක ඇඩ්ජස්ට් කරගත්තා. ඉතින් මම එකට දෙනවා. මෙන්න මේක තමයි දැන් පෙන්නන්නේ. ඊට පස්සේ ආයතන control O බලලා තව එකක් ගන්න ඕන. පිළිවාසට drop paint ටිකක් තමයි ගන්න ඕනේ එකත්. ඉතින් මම මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් තමයි අරගත්තේ. මේක ඩවුන්ලෝඩ් කරගන්න දීලා තිබ්බේ නෑ. හරි මම ඊට පස්සේ මේක crop tool එක ගාලා crop tool එකෙන් මේක crop කරා ගන්නවට ඕන ගන්නට. ඉතින් ඔයාලා මේ වගේ ඉමේජ් නම් Google එකේ එකම ගත්ත එක සර්ච් කරලා paint drop part කියලා දාපුවම එනවා. හරි ඉතින් මම ආයේ move selection එක දෙනවා. move tool එකෙන් ඔයාලට select කරලා ඉතින් මේකත් ඔයාලට ඕන ගන්න රිසර්ච් කරගන්න පුළුවන්. control tree press කරලා මම රිසර්ච් කරන්න එපා. මම normal මේ ගන්නට රිසර්ච් කරගන්නවා ඉතින්. ඊට පස්සේ මම මෙන්න මේ layer එක ඩබල් ක්ලික් කරලා පල්ලෙහාට දැන් යනවා. අන්න පල්ලෙහාට දැන් ගිහලා layer 3 එක දානවා. ඊට පස්සේ ඔයාලට ඒක control tree එක බලලා ආයතරක් ඔයාලට ඒක රිසර්ච් කරගත්ත හැකි ඕන ගන්නට ඔයාලා කැමති ගන්නකට. හරි ඉතින් මම මෙන්න මේ ගන්නට මෙහෙම රිසර්ච් කරලා තියාගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි drop effect picture එක හදාගන්නේ. ඉතින් හරිම ලේසියි. ඉතින් මේක සේව් කරන්න ඔයාලා යන්න ඕන save as කියලා ඔයාලට මේක JPG කියන එකට දාලා ඔයාලට කිසිම මන්ද මේක සේව් කරගත්ත හැකි. ඉතින් මෙහෙම තමයි හදාලා දෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ තව ඕන නම් පහදින අර subscribe button එක බලලා මාව subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට දෙන්න share කරන්න.